සාදු සාදු සාදු. නමෝ බුද්ධාය. හැම දිනාටම තෙරුවන් සරණයි. ගෞරවනීය මහා සංඝරත්නයන් අවසර, ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, අදත් ඔබ සූදානම් වෙන්නේ ප්‍රඥා ප්‍රාසාද සදහම් කතිකාවතත් එක්ක සම්බන්ධ වෙන්නට. මේ ප්‍රඥා ප්‍රාසාද සදහම් කතිකාවතේ අපි සාකච්ඡා කරන්නේ සත්තිස් බෝධිපාක්ෂික ධර්මයන් ගැන. එතකොට මේ සත්තිස් බෝධිපාක්ෂික ධර්මයන්ගේ අපි දැන් ගොඩාක් දහම් කාරණා, බෝධිපාක්ෂික ධර්මයන් අපි ගොඩාක් සාකච්ඡා කළා. අද අපි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ, දැන් අපි ටික කලක සිටන් අපි සාකච්ඡා කරමින් එන්නේ පංච ඉන්ද්‍රිය ගැන, ඉන්ද්‍රිය ධර්මයන් ගැන. එතකොට ගියවර වැඩසටහනේ අපි සාකච්ඡා කළා සති ඉන්ද්‍රිය ගැන, සිහිය නම් වූ ඉන්ද්‍රිය ගැන. ගියවර වැඩසටහනේදී ඒ සාකච්ඡා කරපු සති ඉන්ද්‍රිය ගැන තවත් වැදගත් උතුම් සූත්‍ර දේශනාවක සඳහන් වෙන දහම් කාරණා කීපයක් තියෙනවා. ඉතින් මේ දහම් කාරණාත් අද මූලික වශයෙන් අපි මද වෙලාවක් සාකච්ඡා කරන්න සූදානම් වෙනවා. ඉතින් ඒ සති ඉන්ද්‍රිය ගැන සඳහන් වෙන ඒ උතුම් දහම් කාරණා අපිට කියලා දෙන්නට අපි අපගේ පින්වත් ස්වාමීන් වහන්සේට, වෙනදා වගේම අපිත් එක්ක සම්බන්ධ වෙන අපගේ පින්වත් ස්වාමීන් වහන්සේට අපි ආරාධනා කරමු. ස්වාමීන් වහන්සේ අවසරයි, අපිට මේ සති ඉන්ද්‍රිය ගැන, සිහිය දියුණු කරගත්තු කෙනෙක්ගේ ස්වභාවය, ඒ ගැන අපිට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න කියලා. අවසරයි ස්වාමීන් වහන්සේ. නමෝ බුද්ධාය. හැම දිනාටම තෙරුවන් සරණයි. අපට මේ උතුම් ධර්මයේ කියා දෙන ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ඔබ අප හැම දිනාගේම নমස්කාරය වේවා. සාදු සාදු සාදු. පින්න ස්වාමීන් වහන්සේගෙන් අවසර, ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපේ පින්න ස්වාමීන් වහන්සේ ඇසුවේ මේ ගියවර කරුණටත් එක්කම තිබෙන කරුණක්. ඒ තමයි ගියවර අපි කතා කළේ සති ඉන්ද්‍රිය ගැන, සිහිය ගැන. එතකොට එහිදී පින්වත්නි ඔබට මතක ඇති අපේ ස්වාමීන් වහන්සේ මේ සිහිය විස්තර කරනකොට, සතිය විස්තර කරනකොට සති ඉන්ද්‍රිය ඉද බික්කවේ අරිය ශාවකෝ සතිමා හෝති පරමේන සති නේපක්කේන සමන්නාගතෝ හෝති කියලා ওই විදිහට විස්තර කරා. එතකොට ඒ සතිය වඩන්ට උපකාර වන කරුණ, ඒ කියන්නේ දැන් අර අපි සූත්‍රයක් අනුසාරයෙන් ගත්තේ දට්ඨබ්බ සූත්‍රය. එහෙම එතකොට සතර සතිපට්ඨානෙහි දැකිය යුතුයි කියන කරුණ. එතකොට එහිදී සතර සතිපට්ඨානේ පුරුදු කිරීමේ ප්‍රතිඵලය ලෙස ඒ සති ඉන්ද්‍රිය දියුණු වීමේ ප්‍රතිඵලය තමයි තිබෙන්නේ. එතකොට ඒ කරුණ හරි ලස්සනට ඒ සිහිය, සතිපට්ඨානය කියන කරුණ තුල සිහිය කොහොමද පවත්ව ගන්න ඕන කියන එක හරි ලස්සන උපමාවකින් අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එතකොට ඒකෙන් තේරෙනවා අපේ ස්වාමීන් වහන්සේ පින්වත්නි, මේ සිහිය කියන දේ අපේ ජීවිතයට හැම වෙලේම බද්ධ වෙලා තියෙන්න ඕන දෙයක් කියලා. එතකොට සිහියෙන් ඇත්තටම කරන්නේ අතීතයේ තුලටත් නොයා, අනාගතයටත් නොයා, වර්තමානයේ තුල මනාවකට, ඒ කියන්නේ සිහියේ සම්පූර්ණ දියුණුව. ඒ කියන්නේ සිහිය හොඳට දියුණුවයි කියන්නේ ඔහු වර්තමාන තුල සැබෑ ලෙස ජීවත් වෙන එක. ඒ කියන්නේ වර්තමානයේ තුල ජීවත් වෙනවා කියලා කියන්නේ ඇත්තම ගත්තොත් සම්පූර්ණ එතන තියෙන විදර්ශනාව. විදර්ශනාවක් මුල් වුණු සිහියක් මේ සති ඉන්ද්‍රිය කියලා කියන්නේ. එතකොට ඒ උපමාව හරි ලස්සනට භාගතුන් දේශනා කරනවා කොහොමද මේ ජනපද කල්යාණි ඉන්නවා කියලා හිතන්න කිව්වා. ජනපද කල්යාණි කියන්නේ ලස්සන කෙල්ලෙක්. ගෑන් ළමෙක් ඒ කාලේ හිටපු, දැන් ඔබට හිතෙනවා නම් දැකලා නැහැ නේ, හිතාගන්නකෝ ආශ්චර්ය කියලා. රාද කාලේ හැටියට. එතකොට ඊට වඩා ලස්සන කෙනෙක්. එතකොට මේ ගෑන් ළමයා මොකද කරන්නේ කියනවා, දැන් කවුමේ මැද්දෙන් නටනවා. දැන් ඩාන්ස් කරනවා මෙයා. එතකොට තරුණ ළමයෙක් ඉන්නවා කියනවා. මේ කෙනාට දෙනවා කියනවා භාගතුන්, මේ කතාවක් මේ ඇත්තටම.
තෙල් කලයක් අතට. තෙල් කලයක් දීලා හැබැයි මේ තෙල් කලේ කට මට්ටමටම තෙල් පුරවලා තියෙනවා. අපි කලයක් ගත්තොත් වතුර පුරවලා තියෙනවා කියමුකෝ. දැන් මෙහෙම පොඩ්ඩක් හෙල්ලිච්ච ගාම හැලෙනවා. ඒ වගේ තෙල් කලයක් දීලා තියෙනවා යාට. අර තරුණ ළමයාට කොහොමද කට මට්ටම පුරවපු කියනවා. එතකොට මේ ළමයාට මොකද කරන්න කියනවා? මේ තෙල් කලේ අරගෙන අර ඩාන්ස් කරන ගෑන් ළමයා ඉස්සරහින් යන්න දෙනවා කියනවා. දැන් ඒ කියන්නේ හැබැයි මෙහෙම එකක් තියෙනවා කියනවා. හැබැයි ඒ තෙල් කලේ එහෙම අරන් යනකොට ඒ ගෑන් ළමයා දිහා හරි බලලා නැත්තම් වෙන හෝ ක්‍රමයකින් හරි කොහොම හරි තෙල් බින්දුවක් හරි එළියට වැටුනොත් පිටිපස්සෙන් එනවා කියනවා. ගහලේ කඩුවක් අරගෙන ආයෙත් දෙකට කැපිලා යන්න බෙල්ල ගහලා යන්නම කඩුවෙන් ගහලා දානවා කියනවා. අන්න ඒ විදිහට මොකද කරන්නේ? දැන් ඔය කතාව කියලා භාගතුන දේශනා කරනවා. ඊට පස්සේ ඔය ආකාරයෙන් පින්වත් මහණෙනි බුදුරජාණන් අහනවා ඊට පස්සේ පින්වත් මහණෙනි ඔය විදිහට අර මරණයට අකමැති තරුණය දැන් ඕන කෙනෙක් මරණයට අකමැතිනේ. අකමැති තරුණයා අර තෙල් කලය දරාගෙන අරගෙන අර ජනපද කල්යන් නටන දිහා බලාගෙන යයිද කියලා අහනවා. අයි හැලුනොත් මොකද වෙන්නේ? බෙල්ල ගහලා යනවා. අන්න ඒ වගේ පින්වත් මහණෙනි ශ්‍රාවකයා මනාකොට සිහිය පුරුදු කරන්න ඕනේ කියනවා. ඒ කියන්නේ සුළු මොහොතක්වත් සිහිය කියන දේ බැහැර කරන්නේ. ඒකයි සතිපට්ඨාන සූත්‍රයේ අවසානයේ තියෙන ආනිසංස වල අපේ පින්නස්වාංශයට මතක ඇති. ඒ කියන්නේ හරියට කළොත් සතියක් ඇති කියන කරුණ. ඒකයි මේ සිහියේ තියෙන ඒ පුරුදු කරගන්න තියෙන ඉතින් බලවත්කම. ඒකයි ඒක පුරුදු කළොත් ඒ සිහිය අපතේ යන්නේ නැහැ කියලා කියන්නේ. ඒකයි ඒකේ ඉතින් මේ වටිනාකම කෙනෙකුගේ ජීවිතේට. ඒ වගේ අර උපමාව සිහිපත් කරමින් හැම වෙලෙම ඒ කායානුපස්සනාව හෝ වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාවන් තුල සිත පුරුදු කරගන්නවා. ඇයි තෙල් බින්දුවක් හරි හැලුනොත් ගහලයා බෙල්ල ගහලා ඒක තෙල් බින්දුවක් හරි හැරිලා ගහලයා බෙල්ල ගහලා දානවා කියලා කියන්නේ මොකක්ද? ඒකේ තේරුම තමයි දැන් මේ අපි ඉන්නේ මේ සාමාන්‍ය රටාව. ඒ කියන්නේ අපේ බෙලි ගහලා ගිහිල්ලා ඉවරයි දැන්. එහෙමයි. මොකද තේ කුසලයේ අකුසලයේ හොයාගන්න බෑ. බයිනවා, කෑ ගහ ගන්නවා, ක්‍රෝධ කරනවා, ඊර්ෂ්‍යාකම් කරනවා. ඉතින් සිහිය තියෙනවා නම් එහෙම වෙන්නේ නැහැ නේ. කුහකකම් කරනවා. ඉතින් ඒකයි. ඉතින් බෙලි ගහලා ගියාට බෙල්ල හදාගන්න තමයි මේ උපමාව බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. බොහොම පින් සංස ඒ උපමාව හරි අපූරුයි. එහෙමයි. ඒක ජීවිතයට ගොඩක් සමීපයි. අපිට තේරෙනවා කොහොමද වඩන්න ඕනේ කියලා සිහිය කියන එක. එතකොට ස්වාමීන් වහන්සේ දැන් සිහියත් එක්ක බැඳිච්ච කාරණයක් තමයි දැන් සති කියන දේත් ඊළඟට සමාධිය කියන කාරණේ. එතකොට අද අපිට සාකච්ඡා කරන්න තියෙන උතුම් ඉන්ද්‍රිය ධර්මයේ තමයි සමාධි ඉන්ද්‍රිය ධර්මය කියන එක. ස්වාමීන් වහන්සේ අපි ප්‍රවේශයක් වශයෙන් අපි පටන් ගන්නකොට මූලික වශයෙන් අපිට දැනගන්න අපි කැමති ස්වාමීන් වහන්සේ සමාධි ඉන්ද්‍රිය කියන්නේ මොකද්ද? සමාධිය ඉන්ද්‍රියක් වෙන්නේ කොහොමද? අන්න ඒක කොහොමද ස්වාමීන් වහන්සේ අපිට පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. සමාධිය කියන වචනේ ඇත්තටම බුද්ධ ශාසනයකින් තොරවත් කතා කරන්න පුළුවන්. බුද්ධ ශාසනයක් නැතිව සමාධිය කෙනෙක්ට පුරුදු කරගන්න පුළුවන්. සීය පුරුදු කරගන්නත් පුළුවන්. අර කියපු සතිය පුරුදු කරගන්නත් පුළුවන්. හැබැයි සතිය මේ සමාධිය කියන කරුණු ඉන්ද්‍රිය ධර්මයක් වෙන්නේ. එයට දැන් සතිපට්ඨානෙ එකතු වෙන්න ඕනේ. එතකොට ඔන්න ඉන්ද්‍රිය සතිය පැත්තෙන්. මෙතනදී හරි ලස්සන කරුණක් බුදුරජාණන් මේ සම්මා සමාධියට විස්තර. ඒකයි මේකට මේ සමාධියට සම්මා සමාධිය කියන්නේ. මේ සති ඉන්ද්‍රියට තමයි ඒ කියන්නේ. ඒ කොහොමද බුදුරජාණන් මේ සමාධි ඉන්ද්‍රියට තමයි ඒ කියන්නේ. ඒ බුදුරජාණන් දේශනා කරනවා කතමංච භික්කවේ සමාධි ඉන්ද්‍රියං. මේ ඉන්ද්‍රිය සංයුක්තයමයි තියෙන්නේ. ඉද භික්කවේ ආර්ය ශාවකෝ ආර්ය ශ්‍රාවකයා. දැන් මේ හැම ඉන්ද්‍රියක්ම විස්තර කරන ශ්‍රද්ධා ඉන්ද්‍රිය වේවා, සති ඉන්ද්‍රිය වේවා, විරිය ඉන්ද්‍රිය වේවා, සමාධි ඉන්ද්‍රිය වේවා, ප්‍රඥා ඉන්ද්‍රිය වේ හැම එකකම තියෙන වචනයක් තියෙනවා. අපේ ස්වාමීන් වහන්සේ පින්වත්නි ඒ තමයි ආර්ය ශාවකෝ ආර්ය ශාවකෝ. ආර්ය ශ්‍රාවකයා කියන වචනේ. ඒ ආර්ය ශ්‍රාවක කියලා කියන්නේ සුතවාරිය ශාවකෝ. ශ්‍රුත කියලා කියන්නේ ඇසු. මේ සුර්ත කියලා අසනවා කියලා කියන්නේ බුදුරජාණන් ලංකාවේ ඉපදුනා. ඒ ඇසිලි නෙමෙයි මේ. ඊර්ෂ්‍යා කරොත් 30ක් වෙනවා. ඒ කතා නෙමෙයි.
මේ ශ්‍රුත කියලා කියන්නේ ඇත්තටම මෙතනදී බුදුරජාණන් වහන්සේගේ නවංග ශාස්ත්‍රු ශාසනය සුත්ත ගෙය්‍ය වෙయ్యා කරන ජාතයි උදානීති උත්තක අභූත ධම්ම වේදල් ආදී කොට ඇති ඒ නවංග ශාස්ත්‍රු ශාසනය ඇසු ශ්‍රාවකයා. ඒ කියන්නේ දැන් අපි කිව්ව සරල ඔබට තේරෙන වචන කිව්ව එයා සූත්‍ර ධර්ම ගැන සාමාන්‍යයෙන් දැනුමක් තියෙන කෙනෙක්. පැහැදිලි පිරිසුදු බුද්ධ වචන. බුද්ධ වචනේ අන්න එහෙමයි. ඒක අහලා තියෙන කෙනෙක්. ඒ දේ අහපු කෙනෙක්. එතකොට ඒ ශ්‍රාවකයා කියන්නේ සුත අරිය ශ්‍රාවකෝ. ඒ ධර්මයේ අහලා ඒ ධර්මයට අනුව ජීවිතය පුරුදු කරන. එතකොට ඒ ශ්‍රාවකයට තමයි ආර්ය ශ්‍රාවකයෙක් කියලා කියන්නේ. එතකොට ආර්ය ශ්‍රාවකයා කොහොමද? ඔන්න ඊට පස්සේ හරි ලස්සන මේ සමාධි විස්තර කරන සමාධි ඉන්ද්‍රිය විස්තර කරන මේ සමාධිය කියන කරුණ ඉන්ද්‍රියක් වෙන්නේ කියන එක තමයි මේකෙන් විස්තර කරන්නේ. එතකොට මේක නැත්තම් ඒ සමාධිය ඉන්ද්‍රියක් නෙමෙයි ඒක සාමාන්‍ය සමාධියක්. ඒකයි මම අර කිව්වේ කලින් මේ බුද්ධ ශාසනයෙන් බැහැරව දැන් අද ගත්තත් ඉන්දියාවේ සමහර සාදුලා ඉන්නව මොනවා හරි ඕම් කී හරි මොකක් හරි රෝම් කී හරි මොනවා හරි වචනයක් මොකක් හරි කියා මේ හිතේ මොකක් හරි කී ඉන්නකොට ඕන කෙනෙකුට සමාධියක් වැඩෙනවා. ඒ සමාධිය නෙමෙයි සමාධි ඉන්ද්‍රිය කියන්නේ. ඒ ඉන්ද්‍රිය බවට පත් වෙන කරුණ මේ හරි ලස්සනට බුදුරජාණන් මෙතනදි විස්තර කරනවා. ඒ තමයි ඉද බික්කවේ අරිය ශාවක වොස්සග්ග රාමණං කරිත්වා ලබති සමාධින් ලබති චිත්තස්ස ඒකග්ගං ඉදං උච්චත භික්කවේ සම්මා සමාධි. ඒ තමයි දැන් මෙතනදී ඔන්න ලබති සමාධි සමාධියක් ලබනවා. ලබති චිත්තස්ස ඒකග්ගං සමාධිය කියන වචනේ තේරුම තමයි සිතේ එකඟ බවට කියන කරුණ. ලබති චිත්තස්ස ඒක සිතේ එකඟ බවක් හෝ ලබනවා. හැබැයි කොහොමද ඒ ලබන සිතේ එකඟ බවට මෙන්න මේ දේ එකතු වෙලා තියෙනවා. ඒකට තමයි මෙන්න මේ අදහස මෙන්න මේ ආකල්පය මෙන්න මේ අරමුණ එකතු වෙලා තියෙන. ඒ තමයි කොහොමද වොස්සග්ග රාමණං කරිත්වා. ඒ තමයි බුදුරජාණන් දේශනා කරන නිවන අරමුණු කොට සමාධිය වඩන්නේ. එතකොට ඒකයි මේ සමාධිය වැඩිීමේ අර්ථය. ඒක ඉන්ද්‍රිය ධර්මයක් බවට පත් වෙන්න නම් ඒක නිවන අරමුණු වෙච්ච දෙයක් වෙන්න ඕනේ. ලාභ සත්කාරය අරමුණු කරගෙන නම් ඊළඟට සමහරට කෙනෙක් වෙන අර්ථ දේවල් අරමුණු කරගෙන නම් සමහරට කෙනෙක් මොකක් හරි යා හිතනවා අහසින් යන්න ඕන අරකයි මේකයි කියලා ඒ අදහසින් ඒ එතකොට එයාගේ ඉලක්කය වෙනස්නේ. එහෙමයි. ඒතකොට දැන් ඒ කියන්නේ සරලව අපි දැන් මේ වගේම එකක් කියනවනේ දැන් මේ වගේම ස්වභාවයක් තියෙන දැන් සීලය ගත්තාම දැන් සීලේදී ඔයාලා වුණත් මේ පින්වුතුන් වුණත් කියනවා අවසාන වුණ අපි කියවට පස්සේ කියනකොට කියනවනේ මොකද්ද මා සමාදන් වූ මේකට කියන මා සමාදන් මේ සීලය මාගේ ජීවිතය යහපත පිණිස කියලා දැන් ඔහොම කියනකොට කියනවා නේද වචනයක් කියනවා නේද මොකද්ද මේ නිවන අවබෝධ වීම පිණිසද කියලා. අන්න ඒකයි. එතකොට සීලේ ඉලක්කයත් මොකද්ද? නිවන මුල් කරගෙන. දැන් දන් දෙන්න කියනවා බුදුරජාණන් වහන්සේ. දන් දෙන්න කියන්නේ මොකද? දැන් අපි දන් දෙන්නේ නමක් ලියා ගන්න පොඩ්ඩක් මේ මොකක් හරි පොඩි පෝස්ට් එකක් ගන්න පොඩ්ඩක් නැත්තම් මොකක් හරි එකක් ගන්නනේ. එතකොට ඒ දන් දීමනේ නිවන මුල් එකක් නෙමෙයි. එතකොට දානීය දෙන්න කියලා බුදුරජාණන් දේශනා කරන්නේ කොහොමදද? මොකද්ද? ඒ තමයි සිතේ චිත්තාලංකාරය පිණිස කියන අදහස. එතකොට චිත්තාලංකාරය කියලා කියන්නේ සිතක් අලංකාර වෙන්නේ නරක වල් අදහස් වලින් නෙමෙයිනේ. නෙක්ඛම්මෙන්. ඊට පස්සේ ඒ සිත අලංකාර වෙන්නේ අව්‍යාපාදයෙන්. ඒ සිත අලංකාර වෙන්නේ අවිහිංසාවෙන්. ඒ සිත අලංකාර වෙන්නේ රාග නැති බවෙන්. ඒ සිත අලංකාර වෙන්නේ ද්වේෂ රහිත බවෙන්. සිතක් අලංකාර වෙන්නේ මෝහ රහිත බවෙන්. එතකොට රාග දේශ මෝහ රහිත භවකයකට ආස කරමින් නම් හු දන් දෙන්නේ. ඒ දාන ඉලක්කය සාර්ථකයි. රාග දේශ මෝහ දුරු කිරීම පිණිසයි මගේ මේ සීලයේ උපකාර වේවා කියලා උපතන්නේ. ඔහුගේ ඉලක්කය සාර්ථකයි. මගේ මේ සමාධිය වැඩිම මේ සිහිය දියුණු කිරීම නිවන පිණිස නම් ආන්නේ සාර්ථක. එය අන්න ඉන්ද්‍රිය ධර්මයක්. ඒකයි වොස්සග්ග රාමණං කරිත්වා නිවන ඇසුරු කරමින් නිවන අරමුණු කරගෙන නිවන ඉලක්ක කරගෙන එතකොට ශ්‍රාවකයාගේ ඉලක්කේ ශ්‍රාවකයාගේ අරමුණ ශ්‍රාවකයේ කරන ප්‍රධානම දේ ඒකයි. ඒ ශ්‍රාවකයා කියන්නේ සරලව කිව්වොත් දැන් කියනනේ පිනක් කළත් නිවන අරමුණු කරන්න කියලා කරන්න කියලා. අන්න ඒකයි ඉලක්කය. දැන් සමහර අපි දැන් පිනක් කරන බෝධිය වඳින්නේ මොකේද? නිවන අරමුණු කරන්නේ බබෙක් හම්බෙන්න, විභාගේ පාස් වෙන්න. එහෙම. එතකොට ඒ වගේ එතකොට ඒක නිවන අරමුණු කරගත්ත දෙයක් නෙමෙයි. ඊට පස්සේ නිවන අරමුණු කරලා කියන බුදුරජාණන්සේ ඒකාන්තයෙන්ම අරහං සම්මා සම්බුද්ධාදී ගුණයන් බව පත්තු බව ඒකාන්තයට වැඳා මෙදලා සත්‍යයක් ක්‍රියා කරලා ඉඩක් දුගක් තියෙනවා නම් මේ සත්‍ය අනුභවයෙන් සිත් වෙ හැබැයි මේ රැසු පින නිවන පිණිස උපකාරය. අන්න සාර්ථකයි. එහෙම.
එතකොට දැන් අපේ දැන් අද නතර වෙන්නේ අර නිවිධර්ම බබා ඉස්කෝලේ දාගන්න ওই ටිකෙන්නේ. පුංචි දෙයක්. පුංචි දෙයකට. එතකොට ඒ දේ පුංචි දෙයට අපේ ස්වාමීන් වහන්සේ හරි ලස්සන නමක් බුද්ධ දේශනාවේ විස්තර කරනවා. ඒකට කියනවා ලාමක අරමුණු කියලා. ලාමකය දැන් ලාමක ඉච්ඡා කියලා කියන්නේ. ඉච්ඡා කියලා කියන්නේ නිකන් ලාමක ආසාවක් නිකන් මේ පිංගුතුන්ගේ වටිනෙන් කිව්වොත් එහෙම නිකන් පහත් නිකන් නෝන්ඩි වගේ නිකන් අයියෝ කියලා හිතන වගේ අදහස් අරමුණු. එහෙම. එතකොට ඒ අයියෝ කියන පෝ කියලා හිතන අදහස් තමයි අර දේවල්. ධර්මියත් එක්ක බලනකොට ඒ ලාමක අයියෝ කියන නිකන් ආපෝ කියන වගේ නිකන් පහත් අදහසක් තමයි බබා හම්බෙන්න. මේ බෝධි වන්දනා උපකාර වේවා. බබා ඉස්කෝලේ දාගන්න. අන්න නිකන් ආපා අයියෝ පින නිකන් බාල්දු වෙලා වගේ ගිහින්. එහෙම. ඒක ලෞකික දෙයක්. ලෞකික දෙයකට. ලෝකෝත්තරීය ලක්ෂය කරගෙන යන ඒ සමාධිය, ඒ සීලය, ඒ දානය අන්න ඒක තමයි සාර්ථක. ඒක තමයි මෙතනත් විස්තර කරන්නේ. වොස්සග්ග රාමණං කර නිවන අරමුණු කරමින් කොහොමද ලබතේ සමාධින් අන්න සමාධිය ලබනවා. හැබැයි ඒ කියන්නේ නිවන අරමුණු කරන්නේ නැතුව අර වගේ ලබන්න පුළුවන්. පුළුවන්. හැබැයි ඒක ඉන්ද්‍රියක් නෙමෙයි එතකොට. එතකොට ඒකේ සමාධියයි සමාධි ඉන්ද්‍රියකයි කියන වෙනස්කම. එහෙමයි. එතකොට ඉන්ද්‍රිය කියන එක සමාධි ඉන්ද්‍රිය කියන එක ඉන්ද්‍රිය කියන වචනේ ඔබ දන්නව ඇති. ඒ තමයි ජීවිතයට බද්ධ වූ කියන කරුණ. එතකොට ඒක ජීවිතයට සමාධිය කියන එක තමාගේ ජීවිත අභ්‍යන්තරයට ආධ්‍යාත්මයට බැඳිච්ච දෙයක් වෙන්නේ යන්නේ ඒකෙන්. එහෙමයි. නැත්තම් ඒක නිකන් සමාධියක්. සමාධිය ඕන කෙනෙක් ගත්තාම. ඊට පස්සේ ඒ සිත එකඟ බව කියන්නේ. ඒකයි වොස්සග්ග රාමණං කරත නිවන ඇසුරු කරමින් අන්න සමාධිය ලබනවා කියලා බුදුරජාණන් දේශනා කළේ. ඒකයි බුදුරජාණන් දේශනා කරන්නේ සම්මා සමාධිය කියලා. ඒ නැත්තම් ඒකට කියනවා මොකද්ද සමාධි ඉන්ද්‍රිය කියලා බුදුරජාණන් දේශනා කළා. ඒක දැන් ඇත්තම උසස් මේක කිව්වට පස්සේ කියන්න ඕන දැන් මේ ඉන්ද්‍රිය ධර්ම පහ තියෙනවානේ. ශ්‍රද්ධාව, වීරිය, සතිය, සමාධි, ප්‍රඥා කියන මේ ඉන්ද්‍රිය ධර්ම පහ දැකීමේ ඥානෙ තියෙන්නේ බුදුරජාණන් විතරයි. ඒක මුලින්ම කියන්න ඕනේ. ඒ තමයි මේ ඥානයට කියන ඉන්ද්‍රිය පරෝ පරිහත් ඥානය කියලා. පුද්ගලයේ ඉන්ද්‍රිය ධර්මයන් දකින්න වෙන කිසි කෙනෙකුට නැහැ. දැන් අපි සමහරලාට මිනිස්සෙක් වැන්දනේ ඔහෙට ශ්‍රද්ධාව නැහැ. ඔහෙට හලෝ මේ එහෙම අපි බයිනවා තමයි. ඉතින් අපි බයින්නේ අපි කෙනෙකුට කියන්නේ අපේ ඉන්ද්‍රිය පරිපත ඥානෙ නෙමෙයිනේ. අපි පිටින් බලන අපි පිටින් බලලා කියන්නේ. එතකොට පිටින් බලන දෙයක් නෙමෙයි ශ්‍රද්ධාව කියලා. පිටින් බලලා තීරණය කරන දෙයක් නෙමෙයි වීරිය. දැන් අපිට කෙනෙක් සක්මන් කරනවා පෙනෙයි. උදේ ඉඳන් රැය වෙනකන් රැය ඉඳන් පාන්දර වෙනකන් සක්මන් ඉතින් ක්‍රෝධ කර කර ඇවිදින්න බැරිද මිනිස්සුන්ට? ඕන තරම් ඇවිදින්නේ. ඊට පස්සේ මේ ඉතින් ඒක පුළුවන්. දැන් බාහිරින් කරන එකක් නෙමෙයි අපිට මේ ඒකෙන් තීරුම් කරගන්න බෑ අපිට ඇත්තටම. ඔව් සිතන පතන කියන දේ. මොකද සිතින් සිත දැකලත් නෙමෙයි අපි කරන්නේ. ශාස්ත්‍රඥයන්සේ දේශනා කරන්නේ අපේ ස්වාමීන් මතකදී ධර්මයේ විස්තර වෙනවා. දැන් ඔබ යමෙකුට චෝදනා කරනවා. ඔබ යමෙකුට යම් කිසි දෙයක් කියනවා නම් ඔබ ඔහුගේ සිත හො දකින්න කියනවා. දැන් එහෙම මොකුත් නැතුවනේ අපි දමලා ගහලා දාන්නේ. එතකොට අපේ ක්‍රමය යන්නේ ඒකයි වැරදි. අපි ඇත්තටම අපි මේ අර්බුද ප්‍රශ්න වලට යන්නේ ඒකයි. නිකන් අපි ඇත්තටම අපේ වැඩේ කරගෙන අපේ වැඩේ කිව්වේ මොකක්වත් 아무තු දෙයක් නෙමෙයි. අපි පුද්ගලිකව ස්වාමීන් වහන්සේ වේවා මම වේවා මේ ඉන්න ළමයි වේවා ඔබ වේවා අපි එක එකන අපිට තියෙන පුද්ගලික අරමුණ තමයි මේ තමාට පුද්ගලික ශ්‍රද්ධාව වැඩි වීම. එය තමාට ආධ්‍යාත්මික වීරිය දියුණු කරගෙන තමාට ආධ්‍යාත්මික මේ සතිය දියුණු කරගැනීම සමාධිය දියුණු කරගෙන ප්‍රඥාව දියුණු කරගත්තා නම් තමාගේ වගකීම කරා නම් ලෝකයාම ආරක්ෂා වෙනවා. ධර්මයේ හැසිරෙනවා කියන සංසය මේ තමන්ගේ ගමනක්. තමන්ගේ ගමනක් ඇත්තරම ආධ්‍යාත්මික දෙයක්. එහෙමයි. බාහිරින් මනින්න බැරි දෙයක්. ඉතින් ඒකත් හොඳට තේරුම් ගන්න ඕනේ. එතකොට ඉන්ද්‍රිය පරිපරිහත් ඥානය කියබුනේ අපගේ ශාස්ත්‍රීය භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන්සට පමණයි. ඒතකොට ඒකේ ශ්‍රාස්තුනාසී ඉන්ද්‍රිය ධර්මයන් දිහා බලලා තමයි කෙනෙකුට ධර්මයේ දේශනා කරන්නේ. සමහරට කෙනෙක්ගේ වීරිය අඩුයි. ඒකට වීරිය ඇති වෙන පැත්තෙන් කියනවා. ශ්‍රද්ධාව ඉස්මතු වෙන්න. ප්‍රඥාව ඉස්මතු වෙන්න. එතකොට ඒ කරුණ මුල් කරගෙන ඒකයි ඒ ශ්‍රාවකේ බුදුරජාණන් වහන්සේ ඒ වැඩ සිටින ඒ වෙලාවේදී ඒ ශ්‍රාවකේ අවබෝධයට පත් වෙන්නේ ඔන්න ඔය නිසා. ඒ ඉන්ද්‍රිය පරිපරිහත් ඥානයත් එක්කම තියෙන තව ඥානයක් තියෙනවා. ඒ ඥාන දෙකට කියනවා බුදු ඇස කියලා. ඒ එක ඥානයක් තමයි මේ ඉන්ද්‍රිය පරිපරිහත් ඥානය කියන්නේ. අනිත් එකට කියනවා ආසයානුසේ ඥානය. ආසයානුසේ ඥානයෙන් කරන්නේ බුදුරජාණන් බලනවා එයාගේ කෙලෙස් වල ස්වභාවය. සමහර අය රාගය වැඩි, සමහර අය ද්වේෂය වැඩි, සමහර අය එක ප්‍රශ්න තියෙන අය ඉන්නවනේ. එතකොට එයාගේ ඉන්ද්‍රිය ධර්මයනුත් අනුව
කෙලෙස් ස්වභාවෙනුත් අනුව හරියට ගැළපෙන දේ කියනවා භාගතුන දේශනා කරනවා. ඔහු ඒ මොහොතේ මඟපල ලබනවා. ඒකයි ඒ බුදුරජාණන් වහන්සේ නමක් මුණ ගැසීමේ තියෙන ඒ ආශ්චර්ය ඒ ඉතින් ඒ පින ඒ කෙනෙකුගේ ලැබෙන ඉතින් ඒ පින කියලා කියන්නේ ඒකයි මේ එතකොට ඉන්ද්‍රිය පරිපරත ඥානයත් ආසය අනුසය ඥානයත් තියෙන්නේ අපගේ ශාස්ත්‍රීය භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් පමණයි. එහෙමයි ස්වාමීන් වහන්සේ. බොහොම අපූර්ව විදිහට අපගේ ස්වාමීන් වහන්සේ අපිට මේ පිළිබඳව පැහැදිලි කරා. ස්වාමීන් වහන්සේ තවත් අපිට දහම් කාරණාවක් දැනගන්න කැමතියි. දැන් ස්වාමීන් වහන්සේ දැන් සමාධි ඉන්ද්‍රිය මේකත් වැඩි යුතු දෙයක්. පුරුදු කරන්න ඕන දෙයක්. දැන් මේ ඉන්ද්‍රිය ධර්මයන්ගේ වේවා සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන්ගේ වේවා මේ සියල්ලම පුරුදු කරන්න ඕන දේවල්. ඒ කියන්නේ තමන් ප්‍රායෝගිකව තමන්ගේ ජීවිතය තුළ පෞද්ගලිකව තමන් තනියම පුරුදු කරන්න ඕන දේවල් ටිකක්. එතකොට සානස දැන් සමාධි ඉන්ද්‍රියත් අපි වඩන්න ඕනේ. ඒකත් අපිට නිකන් ලැබෙන්නේ නැහැ. නොමිලේ ලැබෙන්නේ නැහැ. කවුරුත් ගෙනල්ලා දෙන්නේ නැහැ. එතකොට සානස බුදුරජාණන් වහන්සේ මේ සමාධි ඉන්ද්‍රිය වඩන්න ඕනේ කොහොමද? ඊළඟට මේ සමාධි ඉන්ද්‍රිය වඩනවා කියලා අපි මොකද්ද කරන්න ඕනේ කියන එක ගැන ස්වාමීන් වහන්සේ අපිට පැහැදිලි කිරීමක් කරලා දෙන්න ස්වාමීන් වහන්සේ අවසරයි. සමාධිය දියුණු කර ගැනීම කියන කරුණේදී ස්වාමීන් වහන්සේ දැන් බුදුරජාණන් වහන්සේ මෙතනදී දැන් අර කලින් කියපු ඒ කරුණ මේ මොකද්ද දැන් භාගතුන දේශනා කරන්නේ ආර්ය ශ්‍රාවකයා මේ නිවනට මුල් වූ සමාධිය දියුණු කරනවා කියන කරුණ විභංග සූත්‍රයේ ඒ පළවෙනි විභංග සූත්‍රයේ දේශනා කරනවා. ඊට පස්සේ දෙවෙනි විභංග සූත්‍රයේදී ඊළඟ කරුණක් දේශනා කරනවා. ඒ දේශනා කරන්නේ යම්කිසි කරුණු කීපයක් මුල් කරගනිමින්. ඒ කරුණු වැඩිීමේ ප්‍රතිඵලය ඒ කියන්නේ සම්මා සමාධිය නැත්තම් මේ අපි කතා කරන ඉන්ද්‍රිය සමාධි ඉන්ද්‍රිය දැක්ක යුත්තේ කොතනද කියන කරුණ මුල් කරගෙන. ඒකත් අර වගේම දැන් මේ දට්ඨබ්බ සූත්‍රෙමයි විස්තර වෙන්නේ. දැන් ශ්‍රද්ධාව දැකිය යුත්තේ, වීරිය දැකිය යුත්තේ, සතිය දැකිය යුත්තේ, දැන් සමාධිය දැකිය යුත්තේ කොතනද කියන තැනදී භාගතුන් වහන්සේ දේශනා කරන්නේ දට්ඨබ්බ සූත්‍රයේ මහණෙනි සමාධි ඉන්ද්‍රිය දැකිය යුත්තේ කොතනෙහිද? සතර ධානයන් තුල. ධාන සතරේ. ඒතර ධාන සතර කියලා කියන්නේ සම්මා සමාධියයි. ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුව කතා කළොත්. ඒතර ධාන සතර තුල තමයි කියනවා සම්මා සමාධිය දැකිය යුත්තේ. නැත්තම් සමාධි ඉන්ද්‍රිය දැකිය යුත්තේ. එතකොට ඒ කරුණ කොහොමද විස්තර වෙන්නේ? කතමංච භික්කවේ සමාධින්දියන් මේ කරුණ විස්තර වන්නේ ဒုတိ විභංග සූත්‍රේ. ඉද භික්කවේ අරිය ශාවක වස්සග්ගරාමණං කරිත්වා ලබති සමාධි ලබති චිත්තසේකක. දැන් අර කලින් කියපු දේශනා පරියය ඒ විදිහට විස්තර කරන නිවන නැඹුරු. ඊට පස්සේ කොහොමද නිවනට නැඹුරු වෙමින් වීම පිනිස අර සමාධිය දියුණු කරගන්නේ කොහොමද කියන එක උන්න විස්තර කරනවා. විවේච්ඡේව කාමේහි විවිච්ඡ අකුසලේහි ධම්මේහි සවිතක්කං සවිචාරං විවේකජං පීතිසුඛං පඨමඥානං උපසම්පජ්ජ විහෙරති. මේ මොකද්ද මේ පළවෙනි ධ්‍යානෙ? ඊතර විදිහට දෙවෙනි ධ්‍යානෙ, තුන්වෙනි ධ්‍යානෙ, හතරවෙනි ධ්‍යානෙම විස්තර කරනවා. දැන් ඇත්තටම මෙතනදී දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් ඇයි එතකොට නේව සංඥා, නා සංඥා, අකිංචන අට සමාපත්තියයි මේ සම්මා සමාධිය දාන නැත්තේ. ධර්ම මාර්ගයේ දියුණු කරනකොට දැන් අපි අර අහලා තියෙනවානේ සමහර රහතන් වහන්සේලා ප්‍රඥාවේ මුක්ත උබතෝභාගයේ මුත් රහතන් වහන්සේලා. එතකොට ඒ හැම අරහත්ත්වයට පත්වන ශ්‍රාවකයෙකුටම මේ සමාධි හතර හෝ එකක් හෝ සාක්ෂාත් කරගත යුතුයි. ඒකයි මේ සමාධිය සම්මා සමාධි කියනට සමාධි ඉන්ද්‍රියට මේ ධ්‍යාන හතර කියන එක ඇතුළත් කරේ. එතකොට හැමෝටම මේ ලෝකයේ මේ බුද්ධ ශාසනය ඇතුළත වන හැමෝටම නේව සංඥා අරූප සමාධිය ඇති කරගන්න බෑ. ඒකයි අරූප සමාධිය කියන එක සාස්ෘණාංශේ මේ ඒ හැමෝටම ගෝචර නොවන විෂයක් නිසා සම්මා සමාධියට සමාධි ඉන්ද්‍රියට ඇතුළත් නොකලේ දේශනා නොකොට වදාලේ. ඒකයි බුදුරජාණන්සේගේ අවබෝධය. ඒකට හේතුව. ඒක සමහර අයට පුළුවන් සමහර අයට ගෝචර වෙන්නේ නැහැ. ඒකයි ඒක වෙනස මේකට හේතුව. නමුත් හැමෝටම ගෝචර වෙන දේ තමයි මේ ධ්‍යාන හතර. ඒක ඒ සමාධි ඉන්ද්‍රිය. ඒකයි ඒ සම්මා සමාධිය උනේ. ඒ කියන්නේ ඕනම කෙනෙක් මේ සමාධිය වැඩෙන ආකාරයට බුදුරජාණන් වහන්සේගේ අවවාදයේ අනුව පිළිපැද්දොත් මේ සමාධි කියන්නේ මේ ධ්‍යාන හතර ලබන්න පුළුවන්. සාක්ෂාත් කර ගැනීම හරියටම සාක්ෂාත් කර ගැනීමේ භාග්‍ය උදා වෙනවා. මේකයි දැන් ඒකනේ ස්වාමීන් වහන්සේ දැන්
දැන් ගන්නකො බලන්න අපි දැන් ගත්තොත් අපි අහලා තියෙනවානේ කවුද නිගණ්ඨනාථ පුත්ත. දැන් දෙවෙනි ධ්‍යානෙ විශ්වාස කරේ නෑනේ. ඊට පස්සේ අනාගාමී ශ්‍රාවකයන් වහන්සේ අර ගිහිල්ලා නිගණ්ඨනාථ පුත්ත අහනවනේ යගේ. ඔබතුමා මේ දෙවෙනි ධ්‍යානෙ විශ්වාස කරනවාද? විතක්ක ਵਿਚාර රහිතව. එතකොට එතුමාණන් කියනවා නෑ මම විශ්වාස කරන්නේ නෑ. එතකොට කියනවා එහෙනම් ඔබතුමත් දැන් ඔච්චර බුදුරජාණන්සේගේ ශාසනයේ ශ්‍රාවකයෙක් වෙලා ඉඳලත් ශ්‍රාවකකීය ප්‍රතිඥා දිදිත් ශ්‍රමණ බවත් ගෞතමයන් වහන්සේ දෙවෙනි ධ්‍යානයේ තියෙනවා කියලා කියනකොට අනාගාමී කියලාත් ඔබතුමා කියන කෙනෙක් හැටියට ඔබතුමා කොහොමද මේ මෙන්න මෙහෙම විශ්වාස කරන්නේ නැහැ කියන මේ බලන්නකෝ ශ්‍රාවක භාවයේ ප්‍රතිඥා දිදී මේ කියන බොරු කියලා චෝදනා කරනවා. ඊට පස්සේ මේ කියනවා නෑ මම විශ්වාස කරන්න ඕනේ නැහැ කියනවා මට. මම ඒක මගේ ජීවිතය තුළ දකින්නවා කියනවා. එතකොට ඒ සමාධිය කියනදී ඉන්ද්‍රියක් බවට ආන්නේකේ පත් වෙලා අවසන්. ඒක ඇත්තටම ඒකට කියන්නේ ඒක ඔහුගේ ඒ උතුමන් වහන්සේ නමක්ගේ බලයක්. අපි ඊළඟට කතා කරනවා බල ධර්ම ගැන කතා කරනකොට. ඒකේ උතුමන් වහන්සේගේ බලයක් ඒක. එතකොට ඒ ඉන්ද්‍රිය තමයි බලයක් බවට පත් වෙන්නේ. හරි ලස්සනට මේ ඉන්ද්‍රිය සංයුක්තයෙන් බල ධර්ම බවට මේ ඉන්ද්‍රිය ධර්මයන් පත්වන්නේ කොහොමද කියන එක විස්තර කරනවා. අපි හිදී කතා කරමු මේ කරුණ ස්වාමීන් වහන්සේ. ඒතර මෙතනදී කතා කළොත් දැන් කොහොමද බුදුරජාණන්සේ දේශනා කරනවා? ඒ තමයි ශ්‍රාවකයා ඔන්න විවිච්ඡේව කාමෙහි කාමයෙන් වෙන් වෙන්න ඕනේ කියනවා. නිවන මුල් කර ගනිමින් නිවන ඇසුරු කර ගනිමින් ඒ කියන්නේ ඒ ශ්‍රාවකයෙකුගේ තිබෙන කාමයන් අත්හැරීම. බුද්ධ ශාසනයේ ශ්‍රාවකයෙක් බුදුරජාණන් වහන්සේ සරණ ගිහිල්ලා සරණ ගිය බව බුද්ධං සරණං ගච්ඡාමි කියලා ප්‍රතිඥා දෙන ශ්‍රාවකයෙක් කාමයන් අතහරින්නේ අය කාමයන් තව අවුරුදු දෙකකින් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. දැන් අපි කාමයන් අතහැරියා අවුරුදු දෙකකින් විතර අපිට ලැබෙන්න ඕනනේ. එහෙමයි. අපි වම් අතින් අතහරිනවා දකුණු අතින් අල්ලගෙන. එහෙම එකක් නෙමෙයි මේ කියන්නේ. නිවන ඇරමුණු කරගෙන අතහැරියොත් අතහැරියා. ඒකයි ශාසනයේ බුදුරජාණන් හරි ලස්සනට දේශනා කරන්නේ අපේ ස්වාමීන් වහන්සේලාත් මතකයි තියෙක අර මහාන වෙන්නකොට ළමයා ගැන කොහොමද සුළු හෝ වේවා මහත් හෝ වේවා කුඩා හෝ වේවා භවභෝග සම්පත් කාමීනේ. එහෙමයි. ඒ කියන්නේ කාමයට නැති දැන් අපි ගත්තොත් එහෙම මේ සියල්ල මොකද්ද මේකද්ද වස්තුකාමනේ. වස්තුකාමයේ තියෙනවා කාමයේ කොටස් දෙක වස්තුකාම ක්ලේශකාම. તો ක්ලේශකාම කියන එක ඕන කෙනෙකුට රාගය කියන එක තේරෙන එක විස්තර කරන්න ඕනේ. දැන් වස්තුකාම යන්නේ ඒකයි. අතහැරියොත් අතහැරියා. මුළු හිතෙම අතහරිනවා. එහෙමයි. දැන් අපි වගේ මේ අවුරුදු දෙකකින් ආයෙත් ඕන වෙන එක එහෙම කතාවක් නෙමෙයි මේ. අතහැරියොත් අතහැරියා. මේ මහාන වෙනවා කියන එක අන්න එහෙම එකක්. එහෙමයි. මේ අද හැමෝටම මේ ගහින් ගෙඩියෙන් වගේ සමහර අයට හිතෙනවනේ මහාන වෙන්න. ඒකට ඒනවා වගේ මේ මහාන වෙනවා කියන එක මේ ලේසි එකක් නෙමෙයි. එහෙමයි. ඒ කියන්නේ අවබෝධයකින් ඉතින් මහාන වෙනවා කියන එක ඉතින් දුෂ්කර දෙයක් අද කාලේ ගොඩක් අය අද කාලේ ඉතින් හිතන්න අමාරුයි එහෙම මහාන වෙනවා කියන එකක් ගැන. මේ එතකොට ස්වාමීන් වහන්සේ මේ එතකොට සුළු හෝ වේවා මහත් හෝ වේවා සියලු භෝග සම්පත් අන්න අතහරිනවා. එහෙමයි. ඒ කුමක් මුල් කරගෙනද ඒ කුල පුත්‍රය අතහරින්නේ? වොස්සග්ගරාම නම් නිවන මුල් කරගෙන. බුද්ධං සරණං ගච්ඡාමි කියලා සරණ ගිහිල්ලා නිවන මුල් කරගෙන අන්න අතහරින්නේ. ඊට පස්සේ තමන්ගේ බිරිඳ, දැසිදස්සෝ, දරුවෝ, යාන වාහන කිත්වද ඒ ඔක්කොම අතහරිනවා කියනවනේ. ඒ අතහැරලා තමයි ඒ අරමුණක් මුල් කරගෙන. ඒ අරමුණක් මොකක්ද? දන්න බුදුරජාණන් දේශනා කරන ඒත් නිවන මුල් කරගනිමින් කියනවා. එහෙමයි. සබ්බ දුක්ඛ නිස්සරණ. ඒ නිස්සරණය මුල් කරගනිමින්. අන්නේ ශ්‍රාවකයත් ඒකයි මෙතනදිත් මේ විස්තර කරන්නේ. ඒ මුල් ඒ ප්‍රධාන ඉලක්කයේ ප්‍රධාන අරමුණ මුල් කරගනිමින් තමයි අන්නේ ශ්‍රාවකයේ සීල දෙක කරන්නේ. ඒ අරමුණ මුල් කරගනිමින් දැන් සිතක් දියුණු කරනකොට ඒ සතිපට්ඨානය වඩනකොට අන්නේ හේතු වුණොත් අන්නේ ශ්‍රාවකයා විවේකී ඇසුරු කරමි. කොහොමද විවිච්ඡේව කාමෙහි කාමයෙන් වෙන් වෙලා. තොරණ කාමයෙන් වෙන් විය යුතුයි. එතකොට කාමයෙන් වෙන් වෙන්න එතන අමාරු සිතකට කල යුතු දේවල් තියෙනවා බුද්ධ දේශනා විස්තර කළා. දැන් අපි උනත් අපි මේ කිව්වත් අපි ඊළඟ මොහොතේ අපි කන කෑමට අහු වෙනවා. ඊට පස්සේ ආස කරනවා. රසයට ආසයි. ඊට පස්සේ කයට පහස විඳින්න දැන් මොන විදියකින් ගත්තත් කාමයමයි. කාමයට දැන් අපිනේ ඒක අර වෙන් කරන්නේ. එහෙමයි.
ඒතකොට ඒක වෙන් කරන්නේ නැහැ. ඇසින් ඉෂ්ඨකාන්ත මනාප ප්‍රිය ස්වરૂප දෙයට අහු වුණත් කාමයේම තමයි සංකල්පයේ වශයෙන් අහු වුණොත්. කනින් ඉෂ්ඨකාන්ත මනාප දෙයට අහු වුණත් ප්‍රිය ස්වરૂපයේ ඇතිවන දෙයට අහු වුණත් සංකල්ප වශයෙන් කාමයේ තමයි. දැන් සාමාන්‍යයෙන් සමාජයේ කතා වෙන්නේ කාමය කියන්නේ මේ ස්ත්‍රී පුරුෂ එහෙම කාමය කතා කියන එකනේ. ඒක විතරක් නෙමෙයි මේ. එහෙමයි. මේ විවිච්ඡේව කාමය කිව්වට පස්සේ මේ සීළු කාමයන් මේ පංචකාම අරමුණු ඔස්සේ යන්න තියෙන සංකල්පීයෙන් බැඳීම. එහෙමයි. ඒකෙන් ඇහෙත් වෙනවා. ඒක නෙමෙයි අනාගාමී වෙනවා කියන එක නෙමෙයි. ඔව්. ප්‍රමාණයකට හොය ඇහෙත් වෙනවා. එහෙමයි. ඒ කියන්නේ ඒ ශ්‍රාවකයාගේ සිතේ දියුණුවට චිත්ත ඒකාග්‍රතාවයට උපකාර වන ආකාරයෙන්. හැබැයි නැවත වරක් ඔහු මේ කාමයට ආයේ නැවත නැවත ඇසුරු කරන්න ගියොත් ඒ චිත්ත ඒකාග්‍රතාවය ආයේ නැති වෙනවා. නැති වෙනවා. ඒ සමාධිය ආයේ පිරිහෙනවා. එහෙමයි. අන්න ඒකයි මේකේ හේතුව. මෙතන ඒකයි මේ සමාධි ඉන්ද්‍රිය මේ හැම ඉන්ද්‍රිය ධර්මයකම පරිපූර්ණත්වය කිව්වේ අරහත්ත්වය කියන එක. දැන් කාමයේ අතහැරීමනේ හේතුවෙන් දැන් අනාගාමිනෙකුට සීල කාමයන් අතහරිනවා තමයි ප්‍රහාණය වෙනවා තමයි. නමුත් ඒ සමාධියේ පරිපූර්ණත්වය තියෙන දැන් සමාධියේ පරිපූර්ණත්වය කියලා කියන්නේ සාක්ෂාත් කළා කියලා කියන්නේ අවසාන සමාධිය විදිහට තියෙන්නේ ඒ අරහත් ඵල විමුක්තියයි. ඒ සාක්ෂාත් කරපු පමණින් තමයි අන්න සීල සමාධි සම්පූර්ණයි කියන්නේ. එතකන් කාමයන්ගේ දැන් කාමයන් වෙන වෙන හුරු වෙන්න ඕනේ මුලින්ම. එතකොට ඒ සඳහා කෙනෙකුට පුරුදු කරගන්න පුළුවන් ඒ තමයි කුමක්ද? යා කාමයේ ආදීනව සිහි කරන්න පුළුවන්. මේ කාමයන් ගිනි අඟුරු වලක් වගේ. ඊට පස්සේ බලු පැටියකට හම්බෙච්ච මස් කට්ටක් වගේ. ඊළඟට මේ සර්පයාගේ මේ නැට්ටින් ඇල්ල වගේ යහපව දෂ්ට කරනවනේ. ඊළඟට සිහි කරන්න පුළුවන් නින්දින් දැකපු සිහිනයක් වගේ. දැන් අලගත් දුපම සූත්‍රෙම උපමා හරි ලස්සනද දැන් ඒ කියන්නේ ගිනි අඟුරු වලක් වගේ කියලා කියන්නේ බුදුරජාණන් දේශනා කරන මේ ගිනි අඟුරු වලට ඔන්න කෙනෙක් බලවත් පුරුෂයෙක් මොකද කරන්නේ? අල්ලගෙන ගිහිල්ලා දානවා කියනවා. ඒ ගිනි අඟුරු වලට. එතකොට අහනවා ඒ වැටුණාට පස්සේ ගිනි අඟුරු වලට වැටුණාට පස්සේ ඒ කෙනාගේ ශාරීරික පිච්චෙන්නේ නැති තැනක් තියෙනවද කියලා අහනවා. එම් කේස් වල සිට පාදාන්තය දක්වා ඔක්කොම පිච්චිලා යනවා ගිනි අඟුරු වල. ඒ හේතුවෙන් එයා එක්ක මැරෙනවා කියනවා. එහෙම නැත්නම් මාරාන්තික දුකටපත් වෙනවා කියනවා. දැන් අපිට ඒක තේරුම් ගන්න එකම උදාහරණය තමයි මේ අපි මේ ඔබ ඉන්නේ මාරා එක්ක මැරිලා එක්ක මාරාන්තික දුකට වේදනාවට පත් වෙලා මේ ඉන්නේ කාමයන්ට අහු වෙලා. අමුතුවෙන් තේරුම් ගන්න දෙන්නේ තමාම උපමා කරගත්තනේ හොඳට මේ උපමා ටික තේරෙනවා අපේ ස්වාමීන්. එතකොට ඒකයි. එතකොට ඊළඟට දැන් අපි ගත්තොත් එහෙනම් බුදුරජාණන් ඊළඟට දේශනා කරන බලු පැටියකට හම්බෙච්ච මස් කට්ටක් වගේ කියලා. දැන් මේ බලු පැටියේ මස් කට්ට දාගෙන හපනවා කියනවා. හපන්න මේ සතාගෙන් විදුරු මහ තුවාල වෙලා ඒ විදුරු මහින් එන ලේ රසය සතාට දැනෙනවා. සතාගේ මෝඩකමට මොකද හිතන්නේ? මේ මස් කට්ටේ ලේ රහ කියලා ආයෙ හපනවා. හපන්න තුන දැන් අපි ඒ වගේනේ මස් කටුනේ හප ඉන්නේ දැන්. රූපෙට අහු වෙනවා. ඒක මේව කරන්න කියලා සද්දෙට අහු වෙනවා. ඒක මේව කරන්න ගිහිල්ලා ගඳ සුවඳට අහු වෙනවා. ඊට පස්සේ රසයට අහු වෙනවා. පහසට අහු වෙනවා. කටුමාරු කර ඉන්නවා. හැබැයි අපේම තමයි මේ ලේ රහ දැනෙන්නේ. ඒක ඉතින් අපිට තේරෙන්නේ නැහැ. ඒ නිසා මෙහෙම සත්‍යයක් තියෙන්නේ කියලා මොකද බුදුරජාණන් වහන්සේ නමක් පහළ වෙලා තමයි මේ ලෝකේ වැසිලා තිබෙන මේ සත්‍ය පෙන්වලා දෙන්නේ. ඒතකොට ඒ සත්‍ය පෙන්වලා දෙන එක තමයි ඊළඟට ඔන්න අපි කතා කරන්නේ ඊළඟ මාතෘකාවේ ප්‍රඥා ඉන්ද්‍රිය හරි ලස්සනට ඒ කරුණ විස්තර වෙනවා. එතකොට මේ සත්‍ය පෙන්වලා දෙන්නේ මේ වැසිලා තිබෙන සත්‍ය බුදු කෙනෙක් පහළලා තමයි පෙන්වලා දෙන්නේ. එතකන් මේ ලෝක සත්වයා ඉන්නේ අඳුරක. ඒ සත්‍ය තමයි යන සාස්තුන් ඔබ මේ ඉන්නේ මේ මස්කටු හපහපා මේ සතා වගේ කියලා තමයි මේ කිව්වේ. බුදුරජාණන් දේශනා කළේ. ඒ අත්තරින්න. ඒක තමයි දැන් ඒයින් ඇතිවන දුක, ඒයින් ඇතිවන ප්‍රතිඵලය මොකද? දුකනේ. ඒ දුක තමයි ශ්‍රාසුනාසයන් අත්තරින්න කිව්වේ. චාගෝ, පටිනිස්සග්ගෝ, මුත්‍ති, අනාලය අත්තරින්න, දුරු කරන්න, ආලය රහිත වෙන්න කියලා කිව්වේ යන්නේ ඒකයි. පංචකාම අරමුණු වලට තියෙන. ඒ විදිහට ආදීනව සිහිකරන්න මේ ශ්‍රාවක පුද්ගලයෙකුට කෙනෙකුට ඒ සඳහා හිත යන ස්වභාවය ටික අඩු වෙනවා. දැන් එකපාරම මේ මස් කට්ටොක කියලා හිතුවා කියලා ඊළඟ දවසේ මේ පළවෙනි ධ්‍යානෙ ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක ඉවසීමෙන් කෙනෙක් දීර්ඝ කාලෙන ටික කාලක් පුරුදු කරගන්න ඕනේ. ඔහොම ආදීනව සිහි කරන්න ඕනේ. ඒ ආලගත් දුම සූත්‍රයේ ආදීනව හරි ලස්සනට විස්තර කරගෙන මස් කපන කොටි පිහියයි වගේ. ඒතර දැන් මේ වෙලෙන්ද කොච්චර අර මස් පැපුවට අර කොටේ උඩ තියලා පිහියෙන් වෙන්නේ මොකද්ද? මේ වෙලෙන්දට හම්බෙන මස් ටිකක් නැහැනේ. එහෙමයි. වෙලා තියෙන්නේ මොකද්ද? කොටේ පිහිය ගෙවිච්ච එක විතරයි.
ඒ වගේ තමයි අපේ ජීවිතය. දැන් අවසානයේ දැන් මේ බණ අහන ආච්චිලා සීලත් ඇතිනේ ගෙදරටලා වාඩි වෙලා පෙන්ෂන් ගිහපු සමහර අය ටීචර්ස්ලා ඇති. නේද? එතකොට ඒ වගේ ඇති ඉතින් දැන් මේ ජීවිත වලට වෙලා. ගෙවල් වලට දැන් සමහරවිට ඒ අහනකොට සමහරවිට ඉතින් මුල් කාලේ ඉතින් මේ වුණා. දරුවෝ හැදුවා, කසාද බැඳා, ඊට පස්සේ ඒව කරලා ඉස්කෝලේ ගියා, ආරම්භ කළා, මේවම කළා. දැන් ඉතින් මොකුත් නැහැ. මේ තමන්ට ලැබිච්ච දෙයක් නැහැ. භාවනා කරගන්න බෑ. පොතපත කියව ගන්න බෑස් දෙක පේන්නේ. ඉතින් ඒක තමයි අවසානයේ තමන්ට කච්ච දෙයක්වත් නැහැ. තමන්ගේ අවසානයේ ජීවිතේ නැති වෙලා වයෝ වෘද්ධ වෙලා ගිහලා නිකන් කොටේ පිහියේ ගෙවිච්ච එකක් තමයි වෙලා තියෙන්නේ. ඕක තමයි කාමීති යථාර්ථය. ඒ ඔය ස්වභාවය බුදුරජාන්සේ සුළුවෙන් හරි ටික ටික හරි ඉතින් තේරුම් ගන්න කියන අවබෝධයක් කරා යන්න කැමති නම් කෙනෙකුට කැමති කෙනෙකුට ඊළඟට බුදුරජාන්සේ දේශනා කරනවා කුමක්ද ඒ තමයි මේ ගිජුලි හීනෙකට හම්බෙච්ච මස් වැදැල්ලක් වගේ කියලා. දැන් ගිජුලි හීනෙකට හම්බෙච්ච මස් වැදැල්ලක් වගේ කියලා කියන්නේ ඒ මස් වැදැල්ල අර ගිජුලි හීනියා අරගෙන යනකොට භාගතුන්සේ උපමාවේ දේශනා කරන අනිත් ගිජුලි හීනිය වෙල්ලේ ඒ සතහට කොටනවා. ඒ සතහට කොටන්නේ ආදරයට හලෝ කොහොමද කියලා අහන්නේ නෙමෙයිනේ. ඒ සතහට කොටන්නේ මොකක් නිසාද මේ අර මස් වැදැල්ලට අනිත් ගිජුලි හීනිය උත්සාහ කරන නිසා. ඒ වගේ තමයි දැන් අද හිතන්නකෝ ලාභ සත්කාර කීර්ති ප්‍රශංසාවට නම්බුනාමෙට කෙනෙක් පුටුවට තාරාන්තරයට ආස කරමින් ඉන්නවා කියලා. දැන් උන්න අද ලොක්ක වෙන්න කෙනෙක් ආස කරමින් ඉන්නවා. මම වේවා ඔබ වේවා කවුරුද හිතමුකෝ. එතකොට ඊට ආස කරන තව පිරිසක් ඉන්නව නේද? ඒ ගිජුලිනිය ටික වෙල්ල එයාටම කොටනව නේද? ආතහැරපන් ඔය පුටුව ආතහැරපන් ඔය පුටුව කියලා. ඇයි? ඒ ගිජුලිනියත් අහස මොකද? අර මස් වැදෙල්ලට ආසයි. ඒ අර අනිත් ගිජුලිනියා නුවණ තියෙනවනම් ඒ ගිජුලිනියේ මස් වැදෙල්ල අතහරින්න නැති තාක් අනිත් ගිජුලිනියන්ගේ පහර කෑම වලට ලක් වෙන්න ඕන්න කාමයේ හැටි. ඒක තමයි අද මේ කකා ඉන්නේ අපි ඉතින්. ඉතින් ඕක තේරුම් ගන්න. තේරුම් අරගෙන සුළුවෙන් හෝ නූඩින් ඉමසෙමස අත්හරින්න පුරුදු කරගත්තොත් අන්න සැබෑ ලෙස ජීවිතයේට කෙනෙක්ට මේ උතුම් සමාධි ආදී ගුණධර්ම එතකර ගැනීමේ භාග්‍ය උදා වෙනවා ස්වාමීන් වහන්සේ. ඕක තමයි ඇත්තටම මේ යථාර්ථයට හේතුව. ඉතින් ওই විදිහට කාමයෙන් වෙලා ඊට සාකුසල ධර්මයන් ওই විදිහට හරි ලස්සනට බුදුරජාන්සේ විස්තර කරමින් යනවා ස්වාමීන් වහන්සේ. ඕක තමයි මේ අපිට සරලව කියන්න තිබුණත් විස්තර කරන්න තියෙන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. එතකොට ස්වාමීන් වහන්සේ දැන් සමාධිය මේ සමාධි ඉන්ද්‍රිය කියන එක ගැනත් අර වගේම කලින් සති ඉන්ද්‍රිය ගැන ඒ වගේම සද්ධා ඉන්ද්‍රිය විරී ඉන්ද්‍රිය ගැන විස්තර කරා වගේම භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා ආර්ය ශ්‍රාවකයා මේ සමාධි ඉන්ද්‍රිය හට ගැනීම සමාධි ඉන්ද්‍රිය නැතිවීම සමාධි ඉන්ද්‍රිය ආදීනව සමාධි ඉන්ද්‍රිය ආස්වාදය නිස්සරණ මේක දකින්න කෙනා සෝතාපන්න භාවයට පත් වෙනවා කියන එක. ස්වාමීන් වහන්සේ මේ ඒ සම්බන්ධයෙන් අපිට පොඩ්ඩක් පැහැදිලි කිරීමක් කරන්න ස්වාමීන් වහන්සේ. දැන් ඇත්තටම අපේ පින්න ස්වාමීන් වහන්සේ වගේ දැන් සමාධි ඉන්ද්‍රියේ හට ගැනීම නැතිවීම ආස්වාදය ආදීන නිස්සරණය ගැන විස්තර කරනකොට දැන් අනිත් කරුණු වලත් විස්තර කරන ඔය වගේම ඒ කරුණ හරි ලස්සනට විස්තර වෙන එක තැනක් තියෙනවා ස්වාමීන් වහන්සේ මේ සමාධියේ හට ගැනීම නැතිවීම ආස්වාදයේ ආදීන නිස්සරණ ඔය කරුණු පහන විස්තර කරන්නේ. එතකොට මේ අටුවාවේ විස්තර කරන හරි ලස්සන ක්‍රමයක් තියෙනවා. ඒ තමයි පින්න ස්වාමීන් වහන්සේ මෙහෙම විස්තර කරනවා. සමුදය සත්‍ය වශයෙන්ද එසේම නිරෝධ සත්‍ය වශයෙන්ද ප්‍රතිපදාව මාර්ග සත්‍ය වශයෙන්ද නොදැනී නම් ওই විදිහට විස්තර කරලා දැන් ශ්‍රද්ධා ඉන්ද්‍රිය ගැන කියනවා. ශ්‍රද්ධා ඉන්ද්‍රියට විස්තර කරන්නේ සමුදය හටගෙන කුසල අකුසල් ගැන තේරුම් ගැනීම. ඊළඟට මේ විස්තර කරනවා මෙන්න මෙහෙම කුසල පක්ෂයේ වනාහි නිශ්චය වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් සද්ධා ඉන්ද්‍රිය හට ගැනීම සිදුවේ. දැන් මේ ටික කියලාම සමාධියට නිකම්ම කියාගෙන යන්න. හට ගැනීම සිදුවේ. උත්සාහ කිරීම වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් වීර්ය ඉන්ද්‍රිය හට ගැනීම සිදුවේ. වීර්යය වෙන කලින් කතා කළා. වටහා ගැනීම වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් සති ඉන්ද්‍රිය හට ගැනීම සිදුවේ. කලින් කතා කළා. ඊන්නපට ඔන්න මේ දැන් කතා කරන එක වික්ෂිප්ත නොවීම වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් සමාධි ඉන්ද්‍රිය හට ගැනීම සිදුවේ. වික්ෂිප්ත වශයෙන් විසිරීමකට යා නොදී සිත පවත්වා ගැනීම. වික්ෂිප්ත වශයෙන් යා නොදී සිත පවත්වා ගැනීම මෙනෙහි කිරීමට දක්ෂ වීම සමාධි ඉන්ද්‍රිය හට ගැනීමට හේතුව. කියන්නේ හිත විසිරෙන්න දෙන්නේ නැතුව පවත්වා ගන්න දක්ෂ වෙන්න ඕනේ කියනවා. ඒක තමයි කියනවා සමාධියක හට ගන්න උපක. දැන් මෙතනදීම විස්තර කරන්නේ ස්වාමීන් වහන්සේ මතක ඇති. ආර්ය ශාවකෝ වොස්සග්ගරාමණං කරිත්වා නිවනට මුල් වෙලා මුල් කර ගනිමින් කරිත්වා ලබති සමාධියෙන් සමාධියක් ලබනවා කොහොමද මේ විදිහට ලබති චිත්තස්ස ඒකග්ගතං සිතේ එකඟ බවක් හෝ සුළු හෝ එකඟ බවක්
ඒ එකඟ බවට වික්ෂිප්ත නොවීමක් ඇති වෙන්න බෑනේ. විසිරීමක් ඉන්න බෑනේ. විසිරීමක් ගිහිල්ලා කියන එකක බවක් නැහැ කියන්නේ. දැන් අපේ ශ්වාසයට මතක ඇති අර මොකද්ද මේ තේරගාථාවේ තියෙන රහතන් වහන්සේ හිත වික්ෂිප්ත වෙලා හිත විසිරීලා වෙහෙරෙන් වෙහෙරට අවුරුදු 25ක් ගියා කියලා. සමාධි මාත්‍රයක් ලැබුණේ. අන්න ඒකයි මේ සමාධියට හේතුව වික්ෂිප්ත නොවි හිත එකක අරමුණක පවත්වා ගන්න දක්ෂ වෙන්න ඕනේ. ඒක තමයි කියන සමාධියක හටගන්න උපකාර වන කරුණ. ඊට පස්සේ ওই විදිහට විස්තර කරලා දැන් වික්ෂිප්ත නොවීම හේතුන් වශයෙන් සමාධි ඉන්ද්‍රිය හට ගැනීම සිදු වෙයි. ඊට පස්සේ ප්‍රඥාවට කියනවා දර්ශන වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් ප්‍රඥා ඉන්ද්‍රිය හට ගැනීම සිදු වෙයි. ඊළඟට තව හරි ලස්සන කරුණක් මෙතනදී විස්තර කරනවා. එසේම ඡන්ද වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් ශ්‍රද්ධා ඉන්ද්‍රිය හට ගැනීම සිදු වෙයි. ඡන්ද වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් විරිය සති සමාධි ප්‍රඥා ඉන්ද්‍රියන්ගේ හට ගැනීම සිදු වෙයි. ඡන්දය. දැන් ඔන්න ඒ කරුණ විස්තර වුණා අර කලින් කතා කරපු 이르දිපාද ධර්මයන්ගේ. ඡන්ද සමාධි පදාන සංකාර සමන්නාග අන්න ඡන්දය මුල් වෙලා. ඡන්දේ මුල් කර ගැනීමෙන් සතිය. ඡන්දේ මුල් කර ගැනීමෙන් සමාධිය. ඒ හේතුනොත් මුල් වෙනවා කියන ඡන්දය. බලන්න මේ එතකොට මේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම හැම එකක්ම මේ එකින් එකට සම්බන්ධයි අපේ ශාසනය. ඒක තමයි. එතකොට ওই විදිහට ඡන්දේ මුල් කර ගැනීමෙනුත් මේ ශ්‍රද්ධා විරිය සති සමාධි ප්‍රඥා කියන ඉන්ද්‍රිය ධර්මයන් හටගන්න හේතුවක් වෙනවා කියන. ඊළඟට තමයි කියන හරි ලස්සනයි. මානසිකාර වශයෙන් මෙනෙහි කිරීම හේතුවෙන් විරිය සති සමාධි ප්‍රඥා යන ඉන්ද්‍රිය ධර්මයන්ගේ හට ගැනීමත් සිදු වේ කියන මානසිකාර ප්‍රත්‍යයෙන් තමයි මේ සමාධිය කියන කරුණත් අන්න හට ගන්න උපකාර වෙනවා. හට ගැනීම. නැතිවීම ගැන විස්තර කරනකොට බුදුරජාණන් දේශනා කරන්නේ ඒ තමයි කුමක්ද? එතකොට මානසිකාර නිරෝධය. නැත්නම් ඒ ඡන්ද නිරෝධය. එතකොට ඒ විදිහට පුරුදු කර ගැනීම. ඒ කියන්නේ සමාධියේ පරිපූර්ණත්වය, අරහත්ත්වය, නිරෝධය කියලා එතනදී විස්තර කරන්නේ. ඊට පස්සේ හට ගැනීම, නැතිවීම, නිරෝධය, ආස්වාදය. ඒතර සමාධියේ තිබෙන ආස්වාදය ඉතින් ඕන කෙනෙකුට තේරෙනවනේ. ඒක සමාධියක් සුළුවෙන් හෝ කෙනෙකුට ඇති කරගන්න තියෙනවා නම් ඇති කරගත්ත කෙනෙකුට ඒ සඳහා වෙහෙසිලා සමහර නිදි කිරි කිරා වැටි වැටි මුලින් ඉඳන් වෙහෙසිලා බොහොම අමාරුවෙන් සුළුවෙන් ඔය සමාධියක් ඇති කරගත්තාම එහි තියෙන සතුට, ඒ ප්‍රීතිය, ඒ සැපය අන්නේ තමයි ඒ සමාධියේ තියෙන ආස්වාදය. ඉතින් පළවෙනි ධ්‍යානයේ තුල, දෙවෙනි ධ්‍යානයේ තුල, හතරවෙනි ධ්‍යානයේ තුල ඊට අෂ්ට සමාපත්තිය උනන් ඒ හැම එකම තියෙන ආස්වාදය තමයි එතනදී සමාධි ඉන්ද්‍රිය තියෙන ආස්වාදය. සමාධියේ තියෙන ආස්වාදය. ආදීනෙම තමයි ඉතින් ඒ සමාධි වලට අපි එක එක්කෙනාගේ සිත බැඳිලා ගිහිල්ලා ඊට පස්සේ ඒ තුලම වාසය කරමින් ඉන්නවා. ඉතින් ඒක තමයි එහි තිබෙන ආදීනමේ. ඒකයි මේ සමාධිය පව විදර්ශනා. දැන් පළවෙනි ධ්‍යානය තියෙන කෙනා දෙවෙනි ධ්‍යානයට යන්න දැන් විතක්ක ਵਿਚාරයන්ගේ ආදීනව සිහි කරන්න ඕනේ කියන. එතකොට ඒ විතක්ක ਵਿਚාරී පවත්ව ඉන්න කෙනා ආසයි. ඒක තමයි එතකොට මේ පළවෙනි ධ්‍යානයේ තියෙන සමාධියේ තියෙන ආදීනවය. ඒතර දෙවෙනි ධ්‍යානයට හේතුන් යන්න බෑ. ඒතර විතක්ක ਵਿਚාරේ ආදීනවන සිහි කළොත් ඔහුට දෙවෙනි ධ්‍යානයට යන්න පහසුවක් වෙනවා. දැන් පළවෙනි ධ්‍යානයේ තියෙන එතකොට ආදීනේ මොකක්ද? අර කාමය. ඒතර ඒකයි කාමයේ ආදීනව සිහි කරන්න කියන්නේ. එතකොට ඒකයි සමාධියේ තිබෙන ආදීනව. එතකොට සමාධි ආදීනව ඊට පස්සේ සමාධියේ නිස්සරණය. ඒ සමාධියටත් අර චන්ද රාගයේ වශයෙන් ආසාවෙන් අපි ඉතින් බැඳී යනවා අපේ සිත්. ඒ චන්දරාග පහයි නිස්සරණ අරහත්ත්වය. ඒකයි විදිහට මේ සමාධි ඉන්ද්‍රිය ගැනත් දේශනා කරන්නේ. එහෙමයි ස්වාමීන් වහන්සේ. සුළුෙන් හෝ කමන්නේ අපිට හරි කමන්නේ අපිට සමාධියක් සිතේ එකඟ බවක් අපිට දියුණු කරගන්න පුළුවන් වුණොත් ඇත්තටම ඒක ජීවිතේට ලොකු පහසුවක් සැපයක් ලැබෙනවා නේ ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ කාම සැපේට එහා ගිය සැපයක් නෙනේ ස්වාමීන් වහන්සේ. නිරාමිෂ සැපයක් නේ. එහෙමයි. ඒ නිසා පින්වතුනි මේ ප්‍රඥා ප්‍රාසාද සදහම් කතිකාවතේ අද දවසේ අපි සාකච්ඡා කරන්නට යෙදුනේ උතුම් සමාධි ඉන්ද්‍රිය ගැන. සමාධිය කොහොමද දියුණු කරන්නේ? සමාධිය මොන වගේ ක්‍රමයක් ඔස්සේද දියුණු කරන්නේ? සමාධිය දකින්න ඕනේ කොහොමද? සමාධියේ හට ගැනීම, නැතිවීම, ආදීනව, නිස්සරණ මේ වගේ බොහෝ වටිනා කියන දහම් කාරණා අද අපි සාකච්ඡා කරා. ඉතින් අපිට මේ දහම් කාරණා කියලා දෙන්න අප කෙරෙහි අනුකම්පාවෙන් වැඩම වදාළ අපගේ පින්වත් ස්වාමීන් වහන්සේට අනේක වාරයක් පුණ්‍යානුමෝදනා කරන ස්වාමීන් වහන්සේටත් මේ උතුම් ගෞතම බුදු සසුනේදීම උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම පිණිසම මේ උතුම් ධර්ම දානමේ පින හේතු වාසනා වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. පුණ්‍යානුමෝදනාව සිදු කරමු. අද දවසේ ප්‍රඥා ප්‍රාසාද සදහම් දේශනය සඳහා අනුග්‍රහය දරන්නේ මතුගම පදිංචි හේමා රණවීර, නිරෝධා හෙට්ටිආරච්චි, සෝමා සේනානායක,
RAS මහින්දපාල KWES විජේසේකර පයාගල පදිංචි ටෙල්මා ප්‍රියාමණී සහ මතුගම පදිංචි HCD අබේසිරිවර්ධන කළුතර ගමගොඩ පදිංචි GL කුමාරගේ යන පින්වත් පිරිස විසින් රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් ප්‍රථමයෙන්ම අනුමෝදන් කරම සියලු දෙවියන්ට සියලු දෙවියෝ මේ පින් සතුටින් අනුමෝදන් වෙත්වා දෙවියෝ දිව්‍ය අසීසුරින් වැඩෙත්වා දෙවියන්ගේ දැහැමි රැකවරණය අද දවසේ මෙම සදහම් දේශනාවේ සඳහා අනුග්‍රහය දරන සියලු පින්වතුන් හට සලසා දෙත්වා දෙවියන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමින් වහන්සේට මේ පුණ්‍යානුමෝදනාවෙන් පින්වත් ලොකු ස්වාමින් වහන්සේ නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ ලැබේවා පින්වත් ලොකු ස්වාමින් වහන්සේටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු මිය පරලෝකීය ඥාතීන්ට මේ පරලෝකීය ආර්යරත්න රණවීර රාලහාමි සහ විශ්‍රාමික පාඨශාලාචාර්ය WPG K සේනානායක මහතාට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම ප්‍රියාමණී මහත්මියගේ නමින් මේ පරලෝකීය සහෝදරයා දෙදෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම දායකත්වයේ දරූ සියලුම පින්වතුන් නමින් අනන්ත සසර පුරා මිය පරලෝ යන්නට යෙදුන සියලුම මියගේ ඥාතීන්ට මේ පින් අනුමෝදන් සියලුම මියගේ ඥාතීන්ගේ පරලොව ජීවිතය සුවපත් වෙත්වා සැපවත් වෙත්වා වහවහ සසර දුකින් අත් මිදෙත්වා රැස් කරගන්නට යෙදුන සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු සුජීවත සිටින සියලු පින්වතුන්ට විශේෂයෙන්ම අගෝස්තු මාස 16 වන දිනට උපන්දිනයේ යෙදෙන සකිත් සන්දිර රණවීර පුතණුවන්ට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම තිමත් නෙත්මිර රණවීර පුත්තුණුවන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ වගේම අද දවසේ ප්‍රඥා ප්‍රාසාද සදහම් දේශනාව සඳහා අනුග්‍රහය දරූ මතුගම පදිංචි හේමා රණවීර නිරෝධා හෙට්ටිආරච්චි සෝමා සේනානායක RAS මහින්දපාල KWES විජේසේකර පයාගල පදිංචි ටෙල්මා ප්‍රියාමණී සහ මතුගම පදිංචි HCD අබේසිරිවර්ධන කළුතර ගමගොඩ පදිංචි GL කුමාරගේ යන පින්වත් පිරිසට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ පින්වතුන්ගේ ඥාතීත මිත්‍රාදීන් සියලුම දෙනාට දූ දරුවන් සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන් තුනුරුවනේ අනන්ත ගුණානුභාවයෙන් දෙවියන්ගේ දේව ආරක්ෂාවෙන් ඒ පින්වතුන් සියලුම දෙනා නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ ලබත්වා කරන කියන යහපත් කටයුතු රැකිරක්ෂා කටයුතු දූ දරුවන්ගේ අධ්‍යාපනික කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ඒ සියලු පින්වතුන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. අද දවසේ අපට මේ සදහම් දේශනාව සඳහා ධර්මයේ කියා දීම සඳහා වැඩම ආදාළ අපගේ පින්වත් ස්වාමින් වහන්සේ ඇතුළු මහමෙවුනා වාසී ලක්වාසී ලෝවාසී සියලුම පින්වත් ස්වාමින් වහන්සේලාටත් අනගාരികා මෑණියන් වහන්සේලාටත් අනගාരിക උපාසක දූ පුතුන්ටත් ශ්‍රද්ධාකාරී මණ්ඩලයේ සියලුම දෙනාටත් ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන් ඇතුළු ඔබ අප සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන්ව තුනුරුවනේ අනන්ත ගුණානුභාවයෙන් ඔබ අප සියලුම දෙනාත් නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා චිරජීවනයේ ලැබේවා. ඔබ අප සියලුම දෙනාටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වේවා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.